පුතේ බලන්න මෙහෙමයි. වීථීය භාග සම්බන්ධ සරල සමීකරණයක් තියෙනවා. රයිට්? 2 යට 3 ඒ ඍණ 4 9 ඒ සමාන 1 යට 18. අපි දන්නවා මුලින්ම අපි ගන්න ඕනේ 3 ගේ 9 ගේ පොදු හරය ඉතින් 9යි ඒ. මේක සුළු කරොත් මෙතෙන්ට ඒට ඒ කැපිලා යනවා. 9ට 3 ඒවා 3යි 3 වරක් දෙකෙන් කිව්වොත් 6යි. ඒට ඒ කැපෙනවා 9 9 කියන්නේ 9 9 1 1 වරක් 4 පුතේ 4. සමානයි 1 යට 18යි. 6න් 4ක් ගියොත් 2 යට 9යි ඒ සමානයි 1 යට 18යි. පුතේ දානවා හරස් ගුණිතය. දැම්මොත් 9යි එකෙන් ගන්න පුතේ 9යි ගුණනවා කියන්නේ දෙකෙන්. 18 ගුණනවා දෙකෙන්. 9යි එක වෙනකොට තේරෙන මොකද 9යි. 18 දෙකෙන් කීයද? 36යි. දෙපැත්ත බෙදලා දෙකෙන්ද 9. එහෙනම් 9 9 කැපිලා ගියා ඒ සමානයි 36 9 බෙදුවොත් පුතේ උත්තරේ කීයද? 4. ඒ වගේ ලස්සන ගණන් ගොඩක් අපි හදන්න එන්න අපේ ඔන්ලයින් ක්ලාස් එකට එනවා නම් රයිට්. පන්ති තියෙන හැමදාම හරි හැමදාම ක්ලාස් එක රෑ 9 ඉඳලා 10 මාරට. හරි. තනිකරම පළාත් පේපර් මේකේ සාකච්ඡා කරන්න. හරි. මේ දවස්වල යන්නේ තනිකරම පළවෙනි වාර විභාගයට අදාළ පසුගිය පළාත්වල පේපර්. රයිට්. ඒ පණිවිඩයක් දෙන ගමන් අද වීඩියෝ එක මෙතන නතර කරනවා. ඉස්සරහට මේ වගේ ලස්සන වීඩියෝස් මං ගෙනින්නම්. ස්තුතියි.